තියෙනවා. ලස්සනයි. හලෝ ළමයි, welcome back to my YouTube channel. ඔයාලා මාව දන්නේ නැත්නම් මගේ නම තාෂි. ඉතින් ඔයාලට කොහොමද? අද මං ගෙන ව්ලොග් එක ගැන ඔයාලා දන්නවනේ. අද මගේ යාළුවෙක්ගේ බර්ත්ඩේ එකක් තියුණා. ඒකයි පොඩි නෝමල් ඩ්‍රෙසින් එකක් තියෙනවා. සුදු සාරි එකක් ඇඳලා ෆොටෝස් ටිකක් ගහලා ඒකයි. යාළුවාගේ බර්ත්ඩේ ෂූට් එකක් තියෙනවා පොඩි. ඒකත් එක්ක තමයි අද ගෙනාවේ. ඉතින් යාළුවාට ලස්සනම ලස්සන කේක් එකක් තියෙනවා. හරිම ලස්සනයි. හදලා එවලා තිබ්බ අක්කා කෙනෙක්. රසම රසයි. මේ තියෙන්නේ ඒ සුදු සාරි ඇඳලා කරපු ෂූට් එකේ ෆොටෝස් ටික. ඩ්‍රෙසින් එක හරිම ලස්සනයි. මේ සුදු සාරි ඇඳලා කරපු ෂූට් එකත් මේ බර්ත්ඩේ එකටම තමයි කරේ. ඒකත් හරිම ලස්සනට ආවා. අර සුදු කොට සාය ඇඳන් ඉන්න එකත් ඒකත් කරේ බර්ත්ඩේ එකටමයි. බර්ත්ඩේ එක දවසේ තමයි අර සෙලිබ්‍රේට් කරලා තියුනේ යාළුවගේ. හරිම ලස්සනයි. මේ වෙන කොහෙවත් ලොකේෂන් එකක ගිහිල්ලා නෙමෙයි, ඒගොල්ලෝ ගෙදරමයි මේ ගහලා තියෙන පාරේ. ඒක මාරම ලස්සනයි අනේ, ඔයාලත් බලන්නකෝ. මේ ටික ඔක්කොම දාලා ඉවරලා මේ අන්තිමට වීඩියෝ එකක් හදලා දාලා තියෙනවා. ඒකත් හරිම ලස්සනයි. යාළුවාට මං හැපි බර්ත්ඩේ කියලා විශ් කරනවා. ඉතින් ඔයාලත් බලන්නකෝ හරිම ලස්සනයි. ඔන්න ආයෙත් තියෙන මුස්ලිම් ෂූට් එකක්. මේක මේ පන්ති කරපු ෂූට් එකක්. හරිම ලස්සනයි. මෙයා තමා අපේ මේ පන්තියේ මුස්ලිම් එක්කෙනාට අඳින්න හිටපු එක්කෙනා. මේ ටිකේ නම් තියෙන ස්කාෆ් එක ගලවපු ෆොටෝස් ටික. ඒ ටිකත් මාරම ලස්සනයි. හරිම ෂෝක්. අර ස්කාෆ් එක දාපු ටික මිස් තමයි මේ ඩ්‍රෙස් කරේ. හරිම ලස්සනයි. නේල්ස් කරෙත් මිස් තමයි අපේ. අර ස්කාෆ් එකට දාන්න කලින් අපි පොඩි හෙඩ් එකට මේ ලස්සන ඔටුන්නක් වගේ එකක් දැම්මා. මේකේ අර ගවුම හදලා තියෙන්නෙත් මුස්ලිම් කට්ටියට නිසා ඒක මාරම ලස්සනයි. ඔළුවට දාන ස්කාෆ් එක දැම්මම චුට්ටක් අවුල් වගේ තියෙනවා. හැබැයි ඒක මාර ලස්සනයි. ඔයාලා ඉතින් මේ තියෙන ෆොටෝස් ටික බලන්නකෝ. ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන්න. අදට මම වීඩියෝ එක එන්ඩ් කරනවා. Thank you for watching. ආයෙ ව්ලොග් එකකින් හම්බෙමු..